උණුසුම් පුවත් ලදසනින් ගෙනෙන අපගේ YouTube channel ඔබව සාදරයෙන් පිළිගනු ලබනවා. මෙන්න අපට දැන් වාර්තා වූ තවත් උණුසුම් පුවතක්. 2003 අංක 9 දරන පාරිභෝගික කඩයුතු පිළිබඳ අධිකාරියේ පනත සහ එහි විධිවිධාන බලට අනුව භාණ්ඩ ඇසුරුම් වල උපරිම සිල්ලර මිල ඇතුළු තොරතුරු සඳහන් කළ යුතු අතර පසුගිය ජුනි මාස පාරිභෝගික අධිකාරිය විසින් නිකුත් කර ඇති අතිවිශේෂ ගැසට් නිවේදනය මගින් එම නීතිය තවදුරටත් ශක්තිමත් කර තිබේ. නමුත් මෙරට ප්‍රධාන තිරිඟු පිටි සමගම් තිරිඟු පිටි ඇසුරුම් වල උපරිම සිල්ලර මිල මේ දක්වා සඳහන් නොකර ඇති අතර මේ පිළිබඳව කොළඹ දිස්ත්‍රික් පාරිභෝගික අධිකාරිය වැටලීමේ එකකේ විසින් උක්ත සමාගම් දෙකටම එරෙහිව පසුගිය දිනවල නුගේගොඩ සහ මාලිගාකන්ද මහේස්ත්‍රාත් අධිකරණවල නඩු පවර ඇති අතර එහිදී ඉදිරි අධිකරණ කටයුතු සිදු වීමට නියමිතව තිබේ. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් නැසනින් දැනගැනීමට අපගේ YouTube channel subscribe කොට සීනෝ බොත්තම ක්‍රියාත්මක කරන්න.